මේ වීඩියෝ එක මේ අපේ කස්ටමර්ස්ලාව දැනුවත් කරන්න මේ තියෙන අපේ ගැජට් සිටි ෂොප් එක. ඉතින් ඇත්තටම මෙතන ස්කෑම් එකක් වෙලා තියෙනවා අපේ නම පාවිච්චි කරලා. හැබැයි ලෝගෝ එක පාවිච්චි කරලා නෑ. මේ තියෙන අපේ ලෝගෝ එක. මේ තියෙන්නේ ඒ දාලා තියෙන ලෝගෝ එක ගැජට් සිටි කියලා පාවිච්චි කරලා අපේ ඇඩ්‍රස් එක පාවිච්චි කරලා තියෙනවා. මේ තියෙන්නේ මේ විදිහට ඇඩ්‍රස් එක පාවිච්චි කරලා තියෙනවා. ඉතුරු විස්තර සේරම වෙනස්. මේ තියෙන ඇකවුන්ට් නම්බර් එක. ඉතින් මේ කෙනාව හොයාගන්න පුළුවන් නම් ඒත් අපිට කන්ටැක්ට් කරන්න. නැත්නම් අපි කොහොමත් දැන් පොලිසියට කම්ප්ලේන් එකක් මේ ගැන දානවා. කස්ටමර්ගෙන් සල්ලි අරගෙන තිබුණා මේ 1.80ක් ට්‍රාන්ස්ෆර් කරගෙන තියෙනවා. මේ ඉතින් මේ වගේ දේවල් වලින් ඔයගොල්ලෝ පරිස්සම් වෙලා ඉන්න. අපි ගැජට් සිටි මේ ඉන්නේ ගැජට් සිටි මේ නමින් තමයි ඉන්නේ. මේ නම් මේ ලෝගෝ එකෙන් අපි ඉන්නේ. අපේ ෆෝන් නම්බර් එක 0779270594. අපේ ඇඩ්‍රස් එකට ඔයාලට ඇවිල්ලා බඩු ගන්න පුළුවන්. අපි ඩෙලිවර් කරනවා. අපේ වෙබ්සයිට් එක gadgetcity.lk. අපි වෙන වෙන නම්බර් වලින් වෙන ෆෝන් නම්බර් වලින් වෙන දේවල් වලින් ඉන්නේ නෑ. වෙන ඇඩ්‍රස් වලින් ඉන්නේ නෑ. දැනට අපේ දැන් තියෙන ඇඩ්‍රස් එක මේක, අපේ නම මේක, අපේ ලෝගෝ එක මේක. ඔයගොල්ලෝ රැවටෙන්න එපා.